සුබ දවසක් සියලු දෙනාටම. මම සෙබස්තියන්. අවුරුදු පහමාරකට වඩා වැඩි කාල සීමාවක් මම ලංකාවේ ඉංග්‍රීසි ඉගැන්නුවා. විශේෂයෙන් මම කරේ ග්‍රේඩ් 6 වල ඉඳන් ඇඩ්වාන්ස් ලෙවල් දක්වා සහ spoken English group classes and individual classes විදිහට තමයි මං කරේ. ඉතින් මම නැවතත් මගේ ඉංග්‍රීසි පාඨමාලාවන් පටන් ගන්නවා. ඒ සඳහා තමයි මම වීඩියෝ එක ගෙන එන්නේ. නැවතත් ඉංග්‍රීසි ග්‍රේඩ් 6 වල ඉඳන් ඇඩ්වාන්ස් ලෙවල් දක්වා spoken English individual and group classes ලෙසටත් මම පටන් ගන්නවා. ඒ සම්බන්ධ වැඩි විස්තර දැන ගැනීම සඳහා මම මේ වීඩියෝ එක පහත මගේ contact numbers දානවා. ඒකට ඔයගොල්ලෝ මැසේජ් කරන්න. ක්ලාසස් තියෙන දින සහ ක්ලාසස් අලුත් ක්ලාසස් පටන් ගන්න වෙලාවන් දවස් ගැන මම ඒකෙන් ඔයගොල්ලෝ එක්ක බෙදා ගන්න. ඊට අමතරව මගේ ඉංග්‍රීසි මූලික කරගෙන කරපු පාඨමාලාවන් යොදා කරපු YouTube channel එකක් පටන් ගත්තා. ඒ සමගත් ඔබට එකතු වෙන්න ලෙස ආරාධනා කරනවා. ඔබට එහි ඉංග්‍රීසි ඉතා මුල සිට සරලව ඉගැන්වීමට අවස්ථාව ලැබෙනවා. එහෙනම් ඔබ සියලු දෙනාටම ආරාධනා කරනවා මගේ අලුත් ඉංග්‍රීසි පාඨමාලාවත් සමග එකතු වෙන ලෙසත් YouTube හරහා මම ඔබට දාන පාඩම් මාලාව සමග එකතු වෙන ලෙසත්. ඔබ සැමට බොහොම ස්තුතියි. සුබ දවසක්.